හින්දු භක්තිකයන්ගේ ශාස්ත්‍රීයකම සංස්කෘතික උත්සවය ලෙස සැලකෙන දීපාවලි උත්සවය ඊයේ දිනයට යෙදිලා තිබුණා. හින්දු බැතිමතුන් පහන් දැල්වීම, කෝලම් දැමීම, පොංගල් බත් බෙදීම මේ දිනේ සිදු කරන ගමන් දේව වන්දනයේ නිරත වෙන්නේ මහත් පැතියෙන්. පහන් මාලාවක් දැල්වීම දීපාවලි දිනේ විසිතුරු සිරිතක්. ඉතින් මේ විදිහට පහන් 26ක් දල්වලා තියපු ලෝක වාර්තාවක් ගැන තමයි අද කියන්න යන්නේ. ඉන්දියාවේ අයෝධ්‍යා නගරය තමයි මේ ලෝක වාර්තාව තියලා තියෙන්නේ. වාර්තා වෙන විදිහට නම් පහන් 26,11,101ක් දීපාවලි වෙනුවෙන් අයෝධ්‍යාවේ බැතිමතුන් දල්වලා තියෙනවා. මීට කලිනුත් මේ විදිහටම වැඩිම පහන් දල්වලා අවුරුදු දෙකකදී අයෝධ්‍යාවේ ලෝක වාර්තා පිහිටුවලා තියෙනවා. ඒ 2022 වසරේ සහ 2023 වසරේ. 2022 වසරේ පහන් 15,76,955ක් සහ 2023 වසරේ 22.23ක් විදිහට දල්වලා තියෙනවා. ඉතින් ඒ ලෝක වාර්තාව අලුත් කරන්න මේ සැරේ අයෝධ්‍යාවේ බැතිමතුන්ට පුළුවන් වුණා. ඉතින් මේ සඳහා බැතිමතුන් දස දහසකට අධික පිරිසක් සහභාගී වෙලා තියෙනවා කියලා තමයි වාර්තා වෙන්නේ.